සිරවී තිබුණු හැඟීම් නොකී කතාවක්. මගේ නම සාරා. වයස අවුරුදු 34ක් වුණත් නිරන්තරයෙන්ම යෝග සහ නැටුම් පුහුණුවීම් කරන නිසා මගේ ශරීරය තවමත් බොහොම හැඩයි වගේම නිරෝගී. මගේ සැමියා රැකියාව කළේ ඩුබායි වල. ඔහු ලංකාවට ආවේ අවුරුද්දකට එක සැරයක් විතරක් නිසා මම මගේ කුඩා පුතත් එක්ක මීගමුවේ පිහිටි අපේ නිවසේ තනිවමයි කාලය ගත කළේ. සැමියා ළඟ නැති පාළුව මකා ගන්න මම හැමතිස්සෙම ගෙදර දොරේ වැඩ කටයුතු වල සහ මගේ බබාගේ වැඩ කටයුතු වල කාර්යබහුල වෙන්න උත්සාහ කළා. එදා වෙනදා වගේම පුතාව පාසල් බස් එකට දාලා මම නිවසේ වැඩ කටයුතු කරන්න පටන් ගත්තා. නිවසේ කිසිවෙක් නැති නිසා මම ඇඳලා හිටියේ බොහොම සැහැල්ලු, නිදහස් කෙටි නිෂා ඇඳුමක්. ශාලයේ තිබුණු පුටු මේස අයින් කරලා දූවිලි පිසදමමින් ඉන්න අතරේ තමයි නිවසට අනපේක්ෂිත අමුත්තෙක් ආවේ. ඒ මගේ සැමියාගේ ලොකු අයියා. ඔහු සේවය කළේ ටෙලිකොම් ආයතනයේ. මීට වසර කිහිපයකට පෙර සිදු වූ රිය අනතුරකින් ඔහුගේ බිරිඳ අහිමි වීමෙන් පසුව ඔහු තමන්ගේ දරුවන් දෙදෙනා එක්ක ජීවත් වුණේ අපේ නිවසට මඳක් ඈතින් පිහිටි නිවසකයි. ඔහු බොහොම ගුණගරුක, තැන්පත් මිනිසෙක් වුණත් ඔහු තුල තිබුණු හුදකලා බව මට නිතරම වැටහුණා. ආනංගි, වැඩ වගේ නේද? ඔහු ශාලයේ සෝෆා එකෙන් වාඩි වෙමින් ඇහුවා. මමත් පාළුව මකා ගන්නත් එක්ක ඔහු සමග සුහද කතාබහක නිරත වුණා. මට උසින් වැඩි බිත්තියේ තිබුණු අපේ විවාහ උත්සවයේ ඡායාරූප රාමු කිහිපයක් පිසදන්න අවශ්‍ය වුණා. මම සෝෆා එක උඩට නැගලා ටිකක් ඉස්සිලා ඒවා පිසදන්න ගත්තා. මගේ ඇඳුම තරමක් උඩට ඉස්සී තිබුණු අතර ඡායාරූප රාමුවේ වීදුරුවෙන් මට පෙනුණා එයා බොහොම ඕනෑකමකින් මගේ හැඩැති ශරීරයේ දෙස බලාගෙන ඉන්නවා. ඒ බැල්ම තුල තිබුණේ වසර ගණනාවකින් කාන්තාවකගේ ආකර්ෂණයක් නොලද පිරිමියෙකුගේ දැවෙන ආශාවයි. මට මඳ සිනහවක් ආවත් මම ඒක නොදැක්කා වගේ මගේ වැඩේ කළා. නමුත් උඩින්ම තිබුණු රාමුව ගලවා ගන්න මට උස මදි වුණා. සෝෆා එක උඩ මම සමබරතාවයේ ගිලිහි වැටෙන්න වගේ ගියා. අනේ අයියේ, මේක ටිකක් ගලවලා දෙන්නකෝ, මට උස මදි, මම පිටුපස හැරිලා කිව්වා. ඔහු වහාම මා අසලට ආවා. නංගි, මගේ කකුල්වල මඩ. මම සෝෆා එකට නගින්නේ නැතුව ඔයාව ඉනෙන් උස්සන්නම්, ඉක්මනට ගලව ගන්න, ඔහු කිව්වා. ඔහු මගේ බඩ වටා Tamanගේ ශක්තිමත් දෑත් යවා මා ඉහළට ඔසවා තැබුවා. ඒ ස්පර්ශයෙන් මගේ මුළු ශරීරයම කිති කැවි ගියා වගේ දැනුණා. අවුරුදු ගණනාවකින් පිරිමි ස්පර්ශයක් නොලද මගේ හැඟීම් එකවරම අවදි වන්නට වුණා. ඔහු මා වඩාගෙන සිටින අතරතුර ඔහුගේ මුහුණ මගේ ඉන සහ තට්ටම් ප්‍රදේශයට තද වී තිබුණා. ඉවසීමේ සීමාව ඉක්මවා ගිය ඔහු මගේ තට්ටමක් මෘදුව සිපගනිමින් සපා කෑවා. මම එකවරම තිගැස්සී දෙගලූ අතර ඔහුට මාව මගහැරී මම සෝෆා එක මතටත් ඔහු බිමතටත් වැටුණා. ඒ වැටුණු ගැම්මට ඔහුගේ ඇඟේ තිබුණු සරම ලිහි ගිය අතර මගේ ඇඳුමද උඩටම ඉස්සී ගියා. අපි දෙන්නාම මොහොතකට නිශ්ශබ්දව එකිනෙකාගේ නිරුවත් වෙමින් පවතින සිරුරු දෙස බලා සිටියා. ශාලයේ තිබුණේ දැඩි නිශ්ශබ්දතාවයක් සහ කාමරය පුරා පැතිර ගිය නොසන්සුන් හුස්ම වැටීමේ ශබ්දය විතරයි. ඔහු වහාම නැගිට සරම සකස් කරගත්තා. නංගි, මට බඩගිනි, මම ගිහින් එන්නම් කියා ඔහු කලබලයෙන් පිටව ගියා. නමුත් එතෙන් පටන් මගේ සිත මගේ පාලනයෙන් ගිලිහි ගොස් තිබුණා. ඔහුගේ ඒ ශක්තිමත් දෑත්වල ස්පර්ශය සහ ඔහුගේ පිරිමි දේහය මගේ මනස මත්ව කර තිබුණා. එදින සවස මම නැවතත් උපක්‍රමශීලීව ඔහුව නිවසට කැඳවා ගත්තා. ශාලයේ ආලෝකය මඳක් අඩු කර රහසිගත පරිසරයක් මම නිර්මාණය කළා. ඔහු නිවසට පැමිණි වහාම දවල් සිදු වූ සිදුවීම ගැන මම සුළු අමනාපයක් පෙනුවා. බලන්න අයියේ, දවල් ඔයා කරපු වැඩෙන් මගේ තට්ටම රතු වෙලා කියමින් මම මගේ ඇඳුම මඳක් ඔසවා ඔහුට පෙන්නුවා. ඔහුගේ දැස් ආශාවෙන් බැබළුණා. අනේ සෝරි නංගි, මට ඉවසන්න බැරි වුණා. මම මසාජ් එකක් කරන්නද? ඔහු ඇසුවා. එතෙන් පටන් අප අතර තිබුණු සියලු වැටකඩොළු බිඳ වැටුණා. ඔහු මා සෝෆා එක මත පෙරලා ගනිමින් මගේ දෙතොල්, ගැල සහ මුළු සිරුරම දැඩි ආශාවකින් සිපගන්නට වුණා. වසර ගණනාවක පාළුව සහ තනිකම එකම මොහොතකින් දිය වී යන්නක් මෙන් මට දැනුණා. අපි දෙදෙනාම නිදන කාමරය වෙත ඇදුණු අතර ඇඳ මතදී ඔහු මගේ ඇඳුම් සියල්ල උණා දමා මගේ සිරුරේ අස්සක් මුල්ලක් නැර Tamanගේ පහසින් පුරවන්නට වුණා. ඔහුගේ ශක්තිමත් පිරිමි සිරුර මගේ සිරුර මත පතිත වෙද්දී ඇති වූ දැඩි හැඟීම් මහෝගේ හමුවේ මට මාවම අමතක වුණා. කාමරය පුරා කිඳිරිලි හඬවල් සහ හතිලන ශබ්ද විතරක් ඉතිරි කරමින් අපි දෙදෙනාම අපේ ආශාවන්ගේ උපරිම සීමාවටම ළඟව වුණා.
දිගු වේලාවක ආශිර්වාදජනක සටනකින් පසුව අපි දෙදෙනාම එකිනෙකා වැළඳගෙන ඇඳ මත වැතිර සිටියා. සැමියා ළඟ නැති පාළුව මකා ගන්නටත් වඩා මගේ සිතේ සිරවී තිබුණු ස්ත්‍රී ආශාවන් සියල්ල සංතර්පණය කරන්නට එදා මගේ මස්සිනාට හැකි වුණා. එතෙන් පටන් අප අතර මේ රහසිගත සබඳතාවය දිගටම පැවතුණා. සමාප්තයි.